මේ පායන කාලේ බිම්මල් වගාව බේර ගන්න ටිකක් අමාරුයි. මල් හැදෙනවා අඩුයි. පොට් වේලෙනවා. ඒ වේලීම නවත්ත ගන්න මම කරන ක්‍රමයක් තමයි දැන් මම මේ ඔයාලට කියලා දෙන්න යන්නේ. ඒකෙන් කරන්නේ මම කරන්නේ පොට් එක නාවන එක. නාවනවා කියන්නේ දැන් හෝස් එකක් අරගෙන පොට් එක පිටිපස්සෙන් මේ වගේ තෙමාගෙන යනවා පොට්. ඒ කියන්නේ අපි දවසට 3 පාරක් වතුර ස්ප්‍රේ කරනවා නම් ඒ 3 පාරම මම මේ වගේ පොට් තෙමනවා. තෙමපුවාම අර පොට් එකෙත් සිසිලස ටිකක් තියෙනවා. ඒකම බිමට වතුර දාලා තියෙන්නේ හැමතිස්සෙම වගේ වේලෙන්න බිමට වතුර දානවා මම. ඒත් ඉතින් මල් ටිකක් ගන්න අමාරුයි මේ රස්නේ වැඩි හින්දා. ඒ වුණාට අපි කොහොම හරි අපේ අස්වැන්න හදාගන්න ඕනේ. ඒ නිසා ඔයාලටත් පුළුවන් නම් මේ විදිහට කරන්න. නිතරම මේ වගේ වතුර තියෙන්න පුළුවන් නම් හොඳයි බිම්මල් ගෘහය ඇතුලේ. මේ වගේ පොට් තෙමන්න ඔයාලා මෙහෙම තෙමද්දි පොට් එක ඉස්සරහටත් ටිකක් වතුර යනවා. ඒකින්ද මේ පරිස්සමෙන් ටිකක් කරන්න. මොකද මල් වලට වැටුනොත් එහෙම මල් නරක් වෙන්න පුළුවන්. ඒක නිසා මේ ක්‍රමය ඔයාලා කරලා බලන්න. මං හිතනවා මේ ක්‍රමය සාර්ථකයි මේ රස්නෙට කියලා. මොකද මම කරන හින්දා තමයි මම මේ ඔයාලට මේක කියලා දෙන්න හිතුවේ. ඔයාලත් මේ නිසා කරලා බලන්න මේ ක්‍රමය. මගේ තවත් වීඩියෝ එකක් තියෙනවා මේ රස්නෙන් බිම්මල් වගාව බේරගන්න ක්‍රමයක් ගැන. ඒකත් ඔයාලා බලන්න. අනිවාර්යයෙන්ම දවසට 3 පාරක් විතර වතුර ස්ප්‍රේ කරන්න ඕනේ. මොකද මේ රස්නෙට මල් පොට් වේලනවා, පොට්වල මුහුණතත් වේලනවා. මං මේ ස්ප්‍රේ කරන්නේ මේ ක්‍රමයට තමයි. ඊට පස්සේ මං ස්ප්‍රේ කරලා ඉවරලා ප්‍රෙෂර් ගන් එක හොඳටම ප්‍රෙෂර් කරලා ඉවරලා මේ වගේ මීදුම් වගේ වැටෙන්න වටේටම අල්ලනවා. නිදහස් පරිසරයටත් වටේටම අල්ලනවා. ගන් එක හොඳටම ප්‍රෙෂර් කරලා වතුර මේ වගේ ස්ප්‍රේ කරද්දී සාමාන්‍ය පොඩි බින්දිති වගේ තමයි වැටෙන්නේ. ඒක පොඩි මීදුමක් ආකාරයත් වගේ. මේ රස්න නිසා ඒ වතුර බින්දිති මල් වලට වැටුණාට මල් නරක් වෙන්නේ නැහැ. ඒක නිසා ඔයාලා බය නැතුව ස්ප්‍රේ කරන්න. හැබැයි හවස් වරුවේ නම් වතුර ස්ප්‍රේ කරන්න යන්න එපා කොහොමවත්. හවස් වරුවේ වතුර ස්ප්‍රේ කරාම තමයි ගොඩක් වෙලාවට මල් නරක් වෙන්නේ.